හෙලෝ ගයිස්, මොකද වෙන්නේ ඉතින්? ඔන්න ඉතින් අලුත් සුපිරිම වටින වීඩියෝ එකක් ගෙනත් තියෙන්නේ. ඒ හින්දා ස්කිප් නොකර බලන්න. මුලින්ම මතක් කරනවා ඔය යට තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකට පයින් පාරක් ගහලා ඉඳපල්ලා. නැත්තම් මම දැන් උඹලා ගෙවල් ඉස්සරහා ඉන්නේ, හරිද? ගෙදර ඉස්සරහා ඉන්නේ, ගේට්ටුව ළඟ ඉන්නේ. ගේට්ටුව කඩන්න කලින් උඹලා ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක කඩපන්. වෙන මොකුත් කඩන්න යන්න එපා. නඩු දායි ඈ. හරිද ගයිස්? එහෙනම් ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා ලයික් එකකුත් දාපන් ඈ. නැත්නම් ලයික් බටන් එක අපරාධේ බං තියෙන්නේ. ඒ හින්දා ලයික් බටන් එක ටච් කරලා ගැම්මට වීඩියෝ එක ඉස්සරහා බලන්න. කමෙන්ට් එකකුත් දාන්න අඩුපාඩු තියෙනවා නම්. හරි ගයිස්, අද බලන්න යන්නේ ඉතින් මේ වගේ කැරකි කැරකි ගහන්න සුපිරි හැක් එකක් තමයි දාගන්න යන්නේ. ඒ හින්දා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ආයි පාරක් මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට හරි ගයිස්, ඔයාලා මුලින්ම Play Store එක හරි App Store එක හරි ඕපන් කරලා මෙන්න මේ විදියට ඩාර්ක් අවිර කියලා සර්ච් කරන්න. මෙන්න මේ විදියට දෙවෙනියට බලා ගන්න පුළුවන් වෙයි ඔයාලට එනවා. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ විදියට මං ඩවුන්ලෝඩ් කරගෙනත් නෑ. මේ විදියට එච්චර වෙලා යන්නේ නෑ. MB 23යි. ඔය විදියට ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. තප්පර ගානකින් ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඕපන් දෙන්න. ඕපන් දුන්නාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඔහොම ලෝඩ් වෙලා get start දෙන්න, ඉංග්‍රීසි දෙන්න. ඊට පස්සේ ටිකක් වෙලා යද්දි ඔහොම ස්කෑන් වෙලා ලස්සනටම හැදිලා එයි. කන්ෆර්ම් දෙන්න. ඊට පස්සේ ආඩ් කරලා මෙන්න මේ ට්‍රික් ටික දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මම පෙන්නන මෙන්න මේ ට්‍රික් ටික දාගන්න ඕනේ ඔයාලා. ඔය ටික දාගන්න පස්සේ අර උඩ තිබ්බ ඔෆ් අර ෆෝන් එක ඔෆ් කරන්න ඉන්නේ වගේ බටන් එක ඔන් කරලා ඊට පස්සේ ගේම් එකට ඔයා මැච් එකකට දාගෙන ඔයාලා මේ වගේ උඩින් ඒ අර මකරෙක් ඉන්නේ. ඒ මකර ආවට පස්සේ ඒක ටච් කරලා අර මං ඔන් කරපු ටික ඔන් කරගන්න. මේ තියෙන්නේ මං ඒ හැක් එක දාන ගහපු වීඩියෝ එකක්. ඔයාලා බලන්න මං කරපු විදියට ඔයාලට තේරුම් නැත්තම් ඒ වීඩියෝ එක පස්සට කරලා බලලා තේරුම් ගන්න. ඕක ලේසි දෙයක් තියෙන්නේ, එච්චර අමාරු දෙයක් නෑ. ඊට පස්සේ මම ගහලා ඉවරයි මැච් එක. මං කාෆ් ලයින් එකක් ගැහුවා බං. අනේ උඹලට අතපය නැද්ද බං? අතපය නැද්ද මේ හැක් දාලා ගහන්න බලන්නේ? වෙන වැඩක් බලාගෙන ගිහිල්ලා හැක් දාලා වෙන එකක් ගහගෙන ඉන්න උඹලා. ඒක තමයි ඉතින් කියන්න ඕනේ. බයි බයි, සුබ දවසක්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න.